ඒවගේම හෙට දිනේ සිට තවදුරටත් මුහුණු ආවරණ නීතිය පොදු ස්ථානවල ක්‍රියාත්මක නොකරන්නන් අත්අඩංගුවට ගැනීම සම්බන්ධයෙන් විශේෂ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක වනු ලබනවා. ඊයේ දින අත්අඩංගුවටගත් පිරිසෙනුත් 80කට ආසන්න පිරිසක් අත්අඩංගුවට ගෙන ඇත්තේ මුහුණු ආවරණ නීතිය නිසියාකාරව පිළි නොපැදීම සම්බන්ධයෙන්. මේ දිනවල මේ වෛරසය ඉතාම වේගයෙන් ව්‍යාප්ත වන බැවින් ලෝක සෞඛ්‍ය සංවිධානය මෙන්ම දේශීය වෛද්‍ය විශේෂඥයින්ද උපදෙස් ලබා දුන් ලබන්නේ මුහුණු ආවරණ කිසිම ආකාරයකින් ඉවත් කිරීමකින් තොරව පාවිච්චි කළ යුතු බවයි. ඒ වගේම පොදු ස්ථානවලදී පොදු ප්‍රවාහන සේවාවලදී අනිවාර්යයෙන්ම මුහුණු ආවරණ පැළඳිය යුතු බවයි. ඒ නිසා හෙට සඳුදා දිනය හෙට දිනේ සිට ඉදිරියට විශේෂ වැඩපිළිවෙළක් බස්නාහිර පළාත ආශ්‍රිතව ඒ වගේම අනිකුත් පළාත් ආශ්‍රිතව මුහුණු ආවරණ නොපළඳින පුද්ගලයින් ඒ වගේම මුහුණු ආවරණ නිසියාකාරව පැළඳ නැති පුද්ගලයින් සම්බන්ධයෙන් ක්‍රියාත්මක කරනු ලබනවා. ඒ අය අත්අඩංගුවට ගැනීමටත් අධිකරණයට ඉදිරිපත් කිරීමටත් කටයුතු කරනවා. මේ නිසා නිරන්තරයෙන්ම ඔබ ඔබේ නිවසින් පිටතට යනවා නම් කුමන ස්ථානයකට ගියත් මුහුණු ආවරණයක් නිසියාකාරව පැළඳ ගමන් කිරීමට කටයුතු කරන්න. ඒ ඔබේ ආරක්ෂාවටත් අන් අයගේ ආරක්ෂාවටත් හේතුවක්.